Hello guys. ඉතින් ඔන්න අදත් අපි අලුත්ම ව්ලොග් එකකින් ඇවිත් තියෙනවා. මේක shopping කරන අයට ගොඩාක් ස්පෙෂල් ව්ලොග් එකක්. ඉතින් අපි අද ඔයගොල්ලන්ට පෙන්වන්න හදන්නේ ඔයගොල්ලෝ තායිලන්ඩ් ඇවිල්ලා කොස්මැටික් අයිටම්ස් ගන්නවා නම් ගන්න පුළුවන් තැන් මොනවද? ඒ වගේ ප්‍රයිසස් කොහොමද කියලා. ඉතින් අපි ගිහිල්ලා බලමු. ඉතින් අපි දැන් ඇවිල්ලා තියෙන්නේ Eve and Boy එකට. මේක තායිලන්ඩ් වල තියෙන ගොඩාක් ෆේමස් කොස්මැටික් ෂොප් එකක්. ඉතින් හැමතැනම වගේ තියෙනවානේ. ගොඩාක් shopping malls වල තියෙනවා. තියෙනවා. ඉතින් ඔයාලට මේකෙන් ඔතෙන්ටික් ප්‍රොඩක්ට්ස් ගන්න පුළුවන්. අපි ඔයගොල්ලන්ට පෙන්නන්නම්. ඉතින් අපි ගිහිලා බලමු මොනවද තියෙන ඒවා කියලා. ඉතින් අපි දැන් ඔයගොල්ලන්ට පෙන්නන්නම් ලංකාවේ ගොඩක් ෆේමස් හැම තැනකම වගේ තියෙන බ්‍රෑන්ඩ් එකක්. ඒ තමා වැස්ලින්. ඉතින් වැස්ලින් අපි හැමෝම දන්නවනේ. ඉතින් අපි බලමු මේ වගේ ප්‍රයිසස් කොහොමද කියලා. ඉතින් මෙන්න මේ ක්‍රීම් එක, මේකේ තියෙනවා බාත් 229කට. ඉතින් බාත් 229 කියන්නේ රුපියල් 2290ක්. ඉතින් ඔයාලට මේ ක්‍රීම් එක ගන්න පුළුවන්. ඉතින් මේ බලන්න මේක මේ සීරම් බර්ස්ට් UV lotion එක. මේක මෙහි බාත් 289යි. ඒ කියන්නේ රුපියල් 2890යි. අනිත් එක මේක buy one get one. ඉතින් ඔයාලට මේ දෙකම රුපියල් 2890ට ගන්න පුළුවන්. විශේෂයෙන්ම කියන්න ඕනේ ඉතින් අපි මේ ප්‍රොමෝෂන් එකක් නෙවෙයි ළමයි කරන්නේ. ඉතින් ඔයගොල්ලෝ තායිලන්ඩ් ඇවිල්ලා කොස්මැටික් ප්‍රොඩක්ට්ස් බයි කරනවා නම් ඉතින් ඔයාලට shopping guide එකක් විදිහට තමා මේක කරන්නේ. අපි දැන් බලමු තවත් ලංකාවේ තියෙන ගොඩක් ෆේමස් බ්‍රෑන්ඩ් එකක් ගානියර්. ඉතින් ගානියර් කිව්වහමත් අපේ ලංකාවේ ඉන්න ගොඩක් ගෑනු ළමයි යූස් කරන දෙයක් නේ. ඉතින් මේක ගානියර් එකේ බොඩි ලෝෂන් එක. ඉතින් මේ බොඩි ලෝෂන් එක 285යි බාත්. ඒ කියන්නේ රුපියල් 2850යි. ඔයාලට මේ ක්‍රීම් දෙකම රුපියල් 2850ට ගන්න පුළුවන්. ඉතින් Nivea එකත් ළමයි හැම ප්‍රොඩක්ට් එකක් වගේම මෙතන තියෙනවා. අපි අරගෙන බලමු. මෙන්න මේක. මේ බොඩි ලෝෂන් එක. මේක එකක් මිලිලීටර් 500යි. ඉතින් මේක මෙහෙ බාත් 259යි. ඒ කියන්නේ රුපියල් 2590යි. ඉතින් රුපියල් 2590ට මේ දෙකම ගන්න පුළුවන්. තව ඉතින් මෙයාලගේ මේ සන්ස්ක්‍රීන් මේ හැම එකක්ම තියෙනවා. මෙන්න මේ ක්‍රීම් එකත් මං දැකලා තියෙනවා ගොඩක් අය යූස් කරනවා. ඉතින් මේක බාත් 189යි. ඒ කියන්නේ රුපියල් 1890යි. ඉතින් මං හිතන්නේ මේ ප්‍රොඩක්ට්ස් මෙහෙ ගොඩක් ලාභයි. හැබැයි අපි ලංකාවේ ප්‍රයිසස් කොහොමද කියලා දන්නේ නෑ. ඉතින් මෙතන L'Oreal එක තියෙනවා. මේකේ ෂැම්පූ කන්ඩිෂනර් ඔක්කොම තියෙනවා. අපි ෂැම්පූ එකක් බලමු. මෙන්න මේ ෂැම්පූ එක ගොඩාක් අය යූස් කරන ෂැම්පූ එකක්. ඉතින් මේක බාත් 179යි. ඒ කියන්නේ රුපියල් 1790යි. ඉතින් මෙන්න ළමයි ඒත් එක්කම ට්‍රෙසෙමි එකක් තියෙනවා. මේකේ මං හිතන්නේ ෂැම්පූ එකයි කන්ඩිෂනර් එකයි දෙකම එකටම තියෙන්නේ එකම පැක් එකේ. ඔව් දෙකම එකම පැක් එකේ තියෙන්නේ. ඉතින් මේ දෙකම බාත් 299යි. ඒ කියන්නේ රුපියල් 2990ට ඔයාලට මේ පැක් එකම ගන්න පුළුවන්. අපි බලමු තව මොනවද තියෙන ප්‍රොඩක්ට්ස් කියලා. ඉතින් ඔන්න ළමයි මං කොරියන් ස්කින් කෙයාර් ප්‍රොඩක්ට් එකක් තමයි ඔයාලට පෙන්වන්න හදන්නේ. ඉතින් ලංකාවේ ගෑනු ළමයි දැන් Korean skin care products use කරනවානේ. ඉතින් මෙන්න මේක මේ COSRX කියන එකේ මෙන්න මේ ඩුවල් එසෙන්ස් එක ඉතින් ඔයාලට ගන්න පුළුවන් 1050ට. බාත් 1050යි. හැබැයි ඉතින් රුපියල් වලින් නම් 10500ක් වෙනවා. ඒත් එක්කම මේ ක්‍රීම් එකක් තියෙනවා ඔයාලගේ. මේ all in one cream එක මෙහි 650යි. බාත් 650යි. ඒ කියන්නේ රුපියල් 6500යි. ඉතින් ඔන්න ළමයි මං තවත් කොරියන් ප්‍රොඩක්ට් එකක් ගාව තමයි ඉන්නේ. මේ Beauty and Jason. ඉතින් මේ දවස්වල මේකත් ගොඩාක් ෆේමස් මං හිතන්නේ ලංකාවේ. ඉතින් අපි එකක් අරගෙන බලමු. මොකද්ද අපි බලන්නේ? මෙන්න මේක, මේ ලයිට් ඔන් සීරම් එක. ඉතින් මිලිලීටර් 30 බාත් 579යි. බාත් 579ක් කියන්නේ රුපියල් 5790. ඒ වගේම සෙන්ට්‍රෙලා එකත් මෙතනම තියෙනවා. ඉතින් අපි ඒකෙත් ප්‍රයිසස් පොඩ්ඩක් බලමු. අපි මොකද්ද බලන්නේ? අපි මෙන්න මේක බලමු නිකමට මෙන්න මේ ක්ලියර් ටෝනර් එක මිලිලීටර් 210 බාත් 519යි. ඒ කියන්නේ රුපියල් 5190යි. ඉතින් ඔයාලට මේ වගේ ඔතෙන්ටික් ප්‍රොඩක්ට්ස්, මේ හැම එකක්ම ඔතෙන්ටික්. ඉතින් මේ ඔතෙන්ටික් ප්‍රොඩක්ට්ස් ඔයාලට මෙහෙදි ගන්න පුළුවන්. ඔන්න ළමයි මෙතන සේරාවේ තියෙනවා. ඉතින් අපි බලමු සේරාවේ එකේ මොයිස්චරයිසින් ලෝෂන් එක කීයද කියලා. මේක මිලිලීටර් 473 බාත් 990යි. ඒ කියන්නේ රුපියල් 9900යි. ඉතින් මේ පොඩි මොයිස්චරයිසින් ලෝෂන් එකක් තියෙනවා. මේක බාත් 390යි. ඒ කියන්නේ රුපියල් 3900ක්. ඔන්න ඉතින් තව ප්‍රොඩක්ට් එකක් තියෙනවා. මෙන්න මේ සෙටාෆිල් එක. ඉතින් අපි බලමු සෙටාෆිල් එකෙත් මොයිස්චරයිසින් ලෝෂන් එක කීයද කියලා. මේකත් මිලිලීටර් 473. ඉතින් ඒක බාත් 700යි. බාත් 700 කියන්නේ රුපියල් 7000ක්. ඉතින් ඔන්න ළමයි අපි ඕඩිනරි ප්‍රොඩක්ට්ස් ගාව තමා නැවතිලා ඉන්නේ. අපි බලමු ප්‍රයිසස් කොහොමද කියලා. ඉතින් මෙන්න මේ ග්ලයිකොලික් ඇසිඩ් ටෝනර් එක බාත් 770යි. ඒ කියන්නේ රුපියල් 7700යි. අපි බලමු නයිසිනමයිඩ් එක කීයද කියලා. මොකද නයිසිනමයිඩ් එක ගොඩාක් කට්ටිය යූස් කරනවා. ඔව් මං හිතන්නේ මෙන්න මේක. ඔව්. ඉතින් මේ නයිසිනමයිඩ් එකේ මිලිලීටර් 30. මිලිලීටර් 30 තියෙනවා බාත් 370ට. ඒ කියන්නේ රුපියල් 3700ට. ඉතින් ළමයි මෙන්න මේ වගේ ඩිස්කවුන්ට් දාපුවම මේ විදිහට ඩිස්ප්ලේ කරලා තියෙනවා. ඉතින් ඔයාලට පේන ඇති ගානියර්, නීව්යා මේ හැම එකකම ඩිස්කවුන්ට් ඉතින් ගොඩක් දුරට හැම මාසෙකම වගේ තියෙනවා. ඉතින් ඔන්න ළමයි අපි දැන් ඉන්නේ මේකප් ප්‍රොඩක්ට්ස් තියෙන පැත්තේ. ඉතින් මම මේ ඉන්නේ L'Oreal products තියෙන තැන. ඉතින් L'Oreal එකේ මෙන්න මේ ලිප්ස්ටික් එක තියෙනවා. අපි බලමු මේකේ ප්‍රයිස් එක කොහොමද කියලා. මේකේ ප්‍රයිස් එක වෙනවා බාත් 299ක්. ඒ කියන්නේ රුපියල් 2990යි. ඉතින් එයාලගේ මේ හැම ප්‍රොඩක්ට් එකක් වගේම තියෙනවා. ඉතින් මෙන්න මේ ෆවුන්ඩේෂන් එකක් තියෙනවා, කුෂන් ෆවුන්ඩේෂන් එක. ඉතින් මේක බාත් 529යි. ඒ කියන්නේ රුපියල් 5290ක්. ඔන්න ඉතින් අපි ඒත් එක්කම මේ රෙව්ලොන් එක පැත්තට එමු. ඉතින් මෙතනත් මේ ලිප්ස්ටික්, ෆවුන්ඩේෂන් මේ හැම එකම වගේ තියෙනවා. අපි ලිප්ස්ටික් එකක් බලමු. මේ මෙතන නම් තියෙන මේ මැට් ඒවා නේ. මං ගාව මේ කලර් එක තියෙනවද කොහෙද? නේ? ඉතින් මේ ලිප්ස්ටික් එකක් බාත් 110යි. ඒ කියන්නේ රුපියල් 1100යි. ඉතින් මේ වගේ බ්‍රෑන්ඩඩ් ඒවා විතරක් නෙවෙයි වෙන බ්‍රෑන්ඩ්ස් වලත් ප්‍රොඩක්ට් තියෙනවා. ඉතින් මේකේ මේ මෙතන පර්ෆියුම් තියෙනවා. අපි හැමෝටම හුරු නමක් බලමු. මෙතන තියෙනවා Calvin Klein. ඉතින් මේකේ ප්‍රයිස් එක වෙන්නේ බාත් 1890යි. ඒ කියන්නේ රුපියල් 18000. රුපියල් 18000ක එකක් මෙන් එකක් තියෙනවා. ඉතින් මෙන් එක ලේඩීස් එක දෙකම එකම ප්‍රයිස් එක. ඉතින් මේ ළමයි මෙතන ප්‍රාඩා එහෙමත් තියෙනවා. ඉතින් මේවා නම් ටිකක් ගණන්. බාත් 3000ක් 4000ක් විතර වෙනවා ඉතින්. ඉතින් මේ වගේ වෙන කොරියන් ජැපනීස් බ්‍රෑන්ඩ්ස් වලිනුත් මේකප් ප්‍රොඩක්ට්ස් තියෙනවා. ඉතින් ඔයාලට ආවොත් වෙන වෙන බ්‍රෑන්ඩ්ස් වලිනුත් මේකප් ප්‍රොඩක්ට්ස් ගන්න පුළුවන්. ඉතින් මේ වගේ තායිලන්ඩ් වල බ්‍රෑන්ඩ්ස් එහෙමත් තියෙනවා. ඉතින් අපි ඊව් ඇන්ඩ් බෝයි එකේ ඉඳන් තවත් තැනකට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ තමයි වොට්සන් එක. ඉතින් මේකත් ගොඩක් ෂොපින් මෝල් වල ඔයාලට හොයාගන්න පුළුවන් වොට්සන්. ඉතින් වොට්සන් කිව්වම තායිලන්ඩ් වල ගොඩාක් ප්‍රසිද්ධයි. මොකද මෙයාලගේම ප්‍රොඩක්ට්ස් තියෙනවානේ. වොට්සන් එකේ වොට්සන් බ්‍රෑන්ඩ් එකේම මෙයාලගේ මේ වෙනම ප්‍රොඩක්ට්ස් තියෙනවා ගන්න. ඒ වගේම ඔයාලට ඔතෙන්ටික් ප්‍රොඩක්ට්ස් ගන්න ඕන නම් ඉතින් මේකත් තව ෂොප් එකක්. ඉතින් අපි බලමු මේකෙත් ප්‍රයිසස් කොහොමද කියලා. ඉතින් අපි මතක් කරන්න ඕනේ මේක ප්‍රොමෝෂන් එකක් නෙමෙයි. අපි මේක ඔයාලට ගේන ෂොපින් ගයිඩ් එකක්. ඉතින් ඔන්න ළමයි මෙතන Dove conditioner එක තියෙනවා. ඉතින් මේ කන්ඩිෂනර් එක මිලිලීටර් 350. ඉතින් මේක ඔයාලට බාත් 188කට ගන්න පුළුවන්. ඒ කියන්නේ රුපියල් 1880කට. ඉතින් ඒ වගේම ඔයාලට තව එකක් බාත් එකකට ගන්නත් පුළුවන්. අනිත් එක තමයි මේ වොට්සන් එකේ තව තියෙන විශේෂයක් තමයි මෙයාලගේ බාත් 1 ප්‍රොමෝෂන් එකක් යනවනේ. ඒ කියන්නේ මෙයාලගේ එක ප්‍රොඩක්ට් එකක් ගත්තහම ඒකෙම තව ප්‍රොඩක්ට් එකක් බාත් එකකට ඔයාලට ගන්න පුළුවන්. ඉතින් මේ ගහලා තියෙනවා වගේ. ඉතින් නිව්යා එකේ මේ බොඩි සීරම් එක බාත් 249යි. ඒ කියන්නේ රුපියල් 2490යි. ඉතින් ඔයාලට තව එකක් බාත් එකකට ගන්නත් පුළුවන්. ඉතින් ඊව් ඇන්ඩ් බෝයි එකේ වොට්සන් එකේ ගොඩක් දුරට සේම් ප්‍රයිස් වගේ යන්නේ නේ. ලොකු වෙනසක් නැහැ. ඉතින් ඔන්න ළමයි මේ සේරාවේ එකේ මොයිස්චරයිසිං ක්‍රීම් එක තියෙනවා. මේකේ 855යි. ග්‍රෑම් 454. මට මතක විදියට ඊව් ඇන්ඩ් බෝයි එකේ තිබ්බේ බාත් 900ට. ඉතින් මේකේ බාත් 45ක් අඩුයි. මං හිතන්නේ මේ දවස්වල සේල් එකක් යනවා. ඉතින් මෙතන ඩව් එකේ බොඩි වොෂ් එක තියෙනවා. මේක මිලිලීටර් 547. ඉතින් මේක බාත් 315යි. ඒ කියන්නේ රුපියල් 3150ක් වෙන්නේ. ඔන්න ළමයි මෙතන ලක්ස් එකේ බොඩි වොෂ් එකේ buy one get one discount එකක් යනවා. ඉතින් බාත් 219යි රුපියල් 2190කට ඔයාලට දෙකක් ගන්න පුළුවන්. ඉතින් ළමයි මෙන්න මේ සෙන්ටෙලා කියන බ්‍රෑන්ඩ් එකේ මෙන්න මේ සීරම් එක මේකේ බාත් 789යි. ඒ කියන්නේ රුපියල් 7890යි. හැබැයි ඒත් එක්කම මේකේ බාත් 1 එකට තව ප්‍රොඩක්ට් එකක් ඔයාලට ගන්න පුළුවන්. ඒ කියන්නේ එකක් ගත්තොත් අනිත් එක බාත් එකකට ගන්න පුළුවන්. ඉතින් මේ වොට්සන් ලගේම ප්‍රොඩක්ට්ස් තියෙනවා. ඉතින් මේකත් බ්‍රෑන්ඩ් එකක් මෙහෙ තියෙන. ඉතින් ඔයාලට පේනවා ඇති ෂැම්පු, කන්ඩිෂනර්, ට්‍රීට්මන්ට් වැක්ස් මේ වගේ ගොඩක් ප්‍රොඩක්ට්ස් තියෙනවා. ඒ වගේම තව ක්‍රීම් එහෙමත් තියෙනවා. මං ඔයාලට එකක් පෙන්නන්නම්. ඉතින් මෙන්න මේක. මෙන්න මේක නම් ක්‍රීම් බාත් එකක්. ඉතින් මේ ක්‍රීම් බාත් එක බාත් 159යි. තව මං ඔයාලට බොඩි ලෝෂන් එකක් පෙන්නන්නම් වොට්සන් එකේම. මෙන්න මේක. මේක නම් මමත් යූස් කරලා තියෙනවා. මේක මාර හයිඩ්‍රේටිං ක්‍රීම් එකක්. ඉතින් මේකේ මිලිලීටර් 530ම බාත් 159යි වෙන්නේ. ඉතින් මේ වොට්සන් බ්‍රෑන්ඩ් එකේම මල්ටි විටමින්ස් වර්ගක් තියෙනවා. මේවා නම් මෙන්න බාත් එකටත් දාලා තියෙනවා. ඉතින් ළමයි මෙතන ට්‍රෙසමේ එකේ කන්ඩිෂනර් ෂැම්පු තියෙනවා බාත් 198යි. මේක අපි බලමු. මේක මිලිලීටර් 380. ඉතින් බාත් 198 කියන්නේ රුපියල් 1980යි. ඒ වගේම ඔයාලට තව එකක් ගන්න පුළුවන් බාත් එකකට. ඉතින් අපේ මේ ව්ලොග් එක මෙතනින් ඉවරයි. ඉතින් ඔයාලා තායිලන්ඩ් ඇවිල්ලා කොස්මැටික් අයිටම්ස් ගන්නවා නම් ඉතින් අපි හිතනවා අපේ මේ වීඩියෝ එක ඔයාලට උදව්වක් වෙයි කියලා. ඉතින් එහෙනම් අද අපි ගිහින් එන්නම්. ඉතින් ඔයගොල්ලෝ අපේ වීඩියෝ එකට කැමති නම් අනිවාර්යෙන් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, එකක් දාන්න, ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඊළඟ වීඩියෝ එකෙන් ආයෙත් ඉක්මනටම හම්බ වෙනකන් ඔයගොල්ලෝ හැමෝම පරිස්සමෙන් ඉන්න. බයි..